ඔන දෙවිනීනි මේ මේ වෙද්දි වෙන දේවල් එක දෙව්මිය අවන්තගේ ප්‍රශ්නය ළඟදීම විසඳෙන්න නියමිතයි මොකද අපි එහෙම කියන්නේ ළඟදීම ටීෂව මාට්ටු වෙනවා අවන්තට ඒ වගේම ටීෂට අවන්තට කියන්න සිද්ධ වෙනවා ටීෂා මේ දේවල් කළේ කාගේ හරි ඕමනාවට කියලා බොහෝ වෙලාවට ඉතින් මේනකගේ නම ටීෂා ඒ වෙලාවෙම අවන්තට කියන්න ඉඩ තියෙනවා නමුත් ඉතින් මේනකගේ නම කිව්වේ නැතත් ටීෂා බොරුවක් කරන බව අවන්තට ඔප්පු කරන්න පුළුවන් වෙනවා දෙවිමගේ තාත්තට හැබැයි ඉතින් ටීෂා ටිකක් අමාරු කාර්යයක් ඒ නිසා අවන්තට ලේසියෙන් හම්බෙන්නේ නැහැ මේ දේවල් කරන්න ඒත් ඉතින් අවන්ත නිර්දෝෂී බව ආනන්ද අංකල්ට ඔප්පු කරලා පෙන්නනවා මොකද අවන්ත කියන චරිතය ගැන දෙවිනිනුම් බලන හැමෝම වගේ දන්නවා අවන්ත ලේසියෙන් පසුබහින කෙනෙක් නෙමෙයි ඒ නිසා ඉතින් අපිට පැහැදිලිවම කිව හැකි කතාව මේ යන විදිහත් එක්ක ටීෂාව මාට්ටු වෙනව වගේම අවන්ත නිර්දෝෂී බවත් ඔප්පු කරලා තව වැඩි දවසක් යන්න කලින් පෙන්වනවා කියලා හැබැයි ඉතින් මේනකට නම් ඇඩ්‍රස් නැති වෙනවා මොකද මේනකට කම්පැනියෙන් එළියට යන්න සිද්ධ වෙනවා නමුත් ඉතින් මේනක කම්පැනියෙන් එළියට ගියා කියලා මේනක මේ කරන වැඩ ටික නම් නවත්වයි කියලා අපිට හිතන්න අමාරුයි මොකද මේනකලා වගේ මිනිස්සු ඒ කරන වැඩ එකපාරම නවත්වන්නේ නැහැ ඒගොල්ලෝ ලොකු මට්ටුවක් වෙනකන් මේ දේවල් මේ විදිහටම කරනවා කොමාරෙතින් මේනක මේ දේවල් නවත්වන්නේ නම් මේනක නීති මාර්ගයෙන් අවුනාට පස්සේ තමයි මොකද මේනක නීති මාර්ගයට අවුනාට පස්සේ මේනකට ජීවිතාන්තය දක්වා හිරේ යන්න සිද්ධ වෙනවා ඉතින් දෙවිනිනිම ගැන ඔබේ අදහස අපේ වීඩියෝ පහලින් කමෙන්ට් කරන්න ඒ වගේම ඉතින් අපේ වීඩියෝව හොඳයි නම් මතක ඇතුව වීඩියෝවට ලයික් කරන්න ඔබට ෂෙයා කිරීමේ පාසුකම ඇත්නම් අපේ වීඩියෝව තවත් යාළුවන්ට බැලීම සඳහා ෂෙයා කරන්න ඔබ තවමත් ඉතින් අපේ නාලිකාවට අලුත්ම කෙනෙක් නම් අපේ නාලිකාව subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක all දාන්න එවිට ඉතින් ඔබට මෙවැනි වීඩියෝ අපි දාපු සැනින්ම නැරඹීමට හැකියාවක් ලැබෙනවා එහෙමනම් ඉතින් නැවතත් හෙට දිනෙත් අලුත්ම වීඩියෝවකින් ඔබව මුණගැහෙනතුරු ඔබ සැමට සුබ දවසක්